Hello සුබ දවසක් හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD Jayakody tips and tricks video series එකට. ඉතින් අද අපි ඔයගලන්ට පළවෙනි වීඩියෝ එකෙන් පෙන්නන්නේ paraphrasing tool එකක් වෙන quillbot ගැන. මොකද්ද quillbot කියන්නේ? හරි බලමු. ඉතින් හැමෝටම වගේ අවශ්‍ය වෙන දෙයක් මම එහෙම කිව්වොත් නිවැරදි. මොකද හේතුව මේ quillbot එක use කරලා අපිට පුළුවන් අපේ copy කිරීමේ ප්‍රතිශතය එහෙම නැත්නම් plagiarism check එකකදී වෙන plagiarism percentage එක අඩු කරගන්න. වෙන දේ සරලව කිව්වොත් එහෙම බලන්න chapter 1 එකට එහෙම නැත්නම් මම පොඩක් Google එක search කරලා තියෙනවා what is a network කියලා පොඩි paragraph එකක්. හරිද? මේකේ මෙන්න මේ පළවෙනි paragraph එක මම copy කරගෙන control C ගැහුවා copy කරගත්තා. ඊට පස්සේ paraphrasing tool එකට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට පළවෙනි text area එකට නැත්නම් ඔක වම් පැත්තෙන් තමයි desktop එකේ තියෙන්නේ. අන්න එතෙන්ට paste කරා. paste කරලා මම මේකේ paraphrase කියන button එක click කරාට පස්සේ බලන්න මොකද්ද වෙන්නේ කියලා. හරිද? ඔයාලට පෙනේවි මේක සම්පූර්ණයෙන්ම අහස නිකන් අහස පොළොව නෙමෙයි ඇත්තටම අර තිබ්බ එක මීනින් එකක් මීනින් එක එකම තමයි. හැබැයි අර තිබ්බ විදිහයි දැන් විදිහයි පොඩක් වෙනස්. බලන්න පොඩක් නිකන් කියවුවොත් a network consists of two or more computers that are linked in order to share resources such as printers and CDs, exchange files, blah blah blah. හරි. හැබැයි ඕකම අනිත් පැත්ත ගහලා තියෙනවා two or more computers connected together to share resources such as printers and CDs, exchange files or enable electronic communication make up a network. ඉතින් අර පේනවා ඇති එකම තේරුම. හරිද? චුටි වෙනසක්. ඒ කියන්නේ අර pattern එකේ වෙනස්කම් ටිකක් කියලා අපිට කරලා තියෙනවා. ඉතින් මේක use කරන්න පුළුවන් assignments වලට සහ ඔයාගේ එක එක daily එක එක වැඩවලට තියෙනවා. හරිද? ඔයාගේ පොඩක් professional වෙන්න ඕන කියලා නිකන් හිතනවා නම් ඔයා ලියන simple english. so ඔයාලට මේක use කරන්න පුළුවන් මේ වැඩවලට. ඉතින් මේක හොඳ trick එකක්. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක කැමති නම් ෂෙයා පාරක් දාගෙන යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.